කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආව ඔයගොල්ලෝ ගාවට. අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ මෙන්න මේ කසකසා ඇට ගැන. ගොඩක් දෙනෙක් ගොඩාක් ආසයි මේ කසකසා ඇට ෆලූඩා වලට දාලා බොනවා. ඉතින් ගොඩක් ආසාවෙන් පොඩි අයගේ ඉඳන් හැම කෙනෙක්ම ආස ආහාරයක් කිව්වොත් හරි. ඉතින් මෙන්න මේ කසකසා ඇට ගැන අපි නොදන්න දේවල් ගොඩක් තියෙනවා. විශේෂයෙන්ම මේ දවස්වල තියෙන උෂ්ණාධික කාලගුණයත් එක්ක අපේ හැම වියලෙන්න බලනවා වැඩි. ඒත් එක්කම අපේ හැම අඳුරු පැහැවෙන්න බලන අවකාශය ටිකක් වැඩි. මේ එක්කම කසකසා ඇට වලින් ලබා ගන්න පුළුවන් වාසි ප්‍රයෝජන ගොඩාක් තියෙනවා. ඉතින් මේ හැමදේම ගැන විස්තර තමයි ඔයගොල්ලන්ට අද කියලා දෙන්න යන්නේ. එහෙනම් ගිහලා බලමු මොනවද මේ විස්තර කියලා. මෙච්චර වාසිදායක කසකසා ඇටේ තියෙන ගුණාත්මක භාවයත් අපි දැනගෙන ඉන්න ඕනේ. කසකසා ඇට කියන්නේ ඇත්තට මිනරල් අධික ආහාරයක් කිව්වොත් හරි. විශේෂයෙන්ම කැල්සියම්, මැග්නීසියම්, මැංගනීස්, සින්ක් වගේ මිනරල්ස් ගොඩක් මෙහි අන්තර්ගත වෙනවා. ඒත් එක්කම විටමින් B සහ විටමින් E වැනි අපේ හමට සහ අපේ හිසකෙස් වර්ධනය සඳහා වමනා වෙන විටමින්ස් උත් මෙහි අන්තර්ගත වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් දවසකට කසකසා ඇට තේ හැන්දක ප්‍රමාණයක් අපි අපේ ආහාරයට එකතු කර ගන්නවා නම් දවසකට ඇති තරම් කැල්සියම් ප්‍රමාණයක් එයින් ලබා ගන්න පුළුවන් කියලා තමයි විද්‍යාත්මක සමීක්ෂණ වලින් එළි වෙලා තියෙන්නේ. ඉතින් මෙච්චර ගුණාත්මක දේවල් තියෙන කසකසා ඇට වලින් අපේ ශරීරයට ලැබෙන වාසි ප්‍රයෝජනත් අපි දැනගෙන ඉන්න ඕනේ. ඉස්සෙල්ලම කතා කරොත් අපේ කොණ්ඩෙට වෙන වාසි ප්‍රයෝජන ගැන මෙහි තියෙන සින්ක් සහ මැග්නීසියම් අන්තර්ගතයේ හින්දා අපේ හිසකෙස් හැලෙනවා නම් අන්නේ හිසකෙස් හැලීම පාලනය කරන්නත් ඒ වගේම ඉස්සරි තියෙනවා නම් හිසේ අන්නේ ඉස්සරි මර්ධනය කරන්නත් අපිට කසකසායට උදව් වෙනවා. ඒත් එක්කම අපේ කොණ්ඩේ තියෙන ඝනත්වය වැඩි කරලා කොණ්ඩේ වැවෙන එකේ වර්ධනය වෙන එකේ වේගය වැඩි කරන්නත් මෙන්න මේ කසකසායට පාවිතයෙන් අපිට ගොඩක් උදව් වෙනවා. ඒත් එක්කම හැම ගැන කතා කරොත් මේ දවස්වල ගොඩාක් ලංකාවේ කාලගුණය හරි උෂ්ණාධිකයිනේ. ඉතින් මෙන්න මේ උෂ්ණාධික කම හින්දම අපේ හැම වියලීමේ අවකාශය ඉතාමත් වැඩි. මේ හැම වියලෙන්න තමයි අපේ හැමේ වර්ණය පවා අඩු වෙන්න ගන්නෙ. නැත්තම් අවපැහැවෙන්න ගන්නෙ. ඉතින් මෙන්න මේ දේටත් හොඳ විසඳුමක් තමයි කසකසා ඇට. දෛනික ආහාර වේලට කසකසා ඇට තේ හැන්දක් වගේ ප්‍රමාණයක් එකතු කරගන්න එකෙන් අපේ හැම ප්‍රාණවත් භාවයක් ලබා දෙන්න නැත්නම් හොඳ මොයිස්චරයිසිං ගතියක් ඇති කරගන්න ඒත් එක්කම හැමේ පැහැ වැඩි කරගන්න පවා උදව් වෙනවා. ඉතින් කාන්තාවන්ට ඉතාමත්ම වැදගත් මෙන්න මේ කසකසා ඇට භාවිතය. මොකද අපේ ප්‍රජනන පද්ධතිය ඉතාමත්ම සෞඛ්‍ය සම්පන්නව තියාගන්නත් කසකසා ඇට අපිට උදව් වෙනවා. විශේෂයෙන්ම පැලෝපීය නාලවල මොනවා හරි තියෙනවා නම් ප්‍රශ්න අන්න ඒ ප්‍රශ්න විසඳන්නත් ඇත්තටම ගොඩක් හොඳ රුකුලක් දෙනවා මෙන්න මේ කසකසා ඇට භාවිතය. ඉතින් ඒක නිසාම කාන්තාවන් වල අපි හැමෝටම ඉතාමත්ම වැදගත් ආහාරයක් තමයි මෙන්න මේ කසකසා ඇට කියන්නේ. තවත් දෙයක් ඇවිල්ලා පීරියඩ් එක හැදෙන්න තියෙනකොට බඩේ ක්‍රෑම්ප්ස් ඇති වෙනවා නම් මෙන්න මේ ක්‍රෑම්ප් නැති කරන්න බඩේ අමාරු නැති කරන්නත් මෙන්න මේ කසකසා ඇට භාවිතයෙන් අපිට ගොඩක් හොඳ උදව්වක් ලැබෙනවා. ඒ වගේම අපි ගත්තොත් මෙහි තියෙන කැල්සියම් අධිකභාවයේ හින්දා අපේ අස්ථිවලට සහ අපේ දත්වලට ඒත් එකම නියපොතු වර්ධනයටත් කසකසා ඇට අපිට උදව් වෙනවා. විශේෂයෙන්ම නියපොතු වල ෆංගස් ඩිසීසස් වගේ දේවල් තියෙනවා නම් අන්න ඒවයින් ඈත් වෙන්නත් අපිට කසකසා ඇට උදව් වෙනවා. මීට අමතරව දිනපතා කසකසා ඇට භාවිතා කරන එකෙන් Tamanට නිතර ඇඟේ තෙහෙට්ටු ගතියක් තියෙන කෙනෙක් නම් අන්නේ තෙහෙට්ටු ගතිය නැති වෙලා හොඳ බවක් ලබා ගන්නත් පුළුවන්. ඇත්තටම මේක මම කාලයක් තිස්සේ කසකසා ඇට දවස ගානේ පාවිච්චි කරපු එකෙන් මටත් ගොඩාක් ලොකු වෙනසක් තේරුණා මගේ ශරීර අභ්‍යන්තරෙත්. ඒත් එක්කම මගේ එදිනදා වැඩ කටයුතු කරන්න තියෙන ස්ට්‍රෙන්ත් එක පවා වැඩි වෙලා කියන එක මට දැනුණා. මීට අමතරව සාමාන්‍යයෙන් වෛද්‍යවරුන්ගේ සමීක්ෂණ වාර්තා අනුව බ්‍රේන් ෆන්ක්ෂන් එක වැඩි කරන්න ඒත් එක්කම අපේ ඇඟේ තියෙන ඉමියුන් සිස්ටම් එක වැඩි කරන්න විශේෂයෙන්ම මේ දවස්වල ලංකාවේ විතරක්ම නෙමෙයි ලෝකෙම මෙන්න මේ කොරෝනා වෛරස් එක පැතිර යනවා. ගොඩක් වෙලාවට කොරෝනා වෛරස් එක ආසාදිත වෙන්නේ ඇඟේ තියෙන ප්‍රතිශක්තිකරණ භාවය අඩු අයට කියලා තමයි ඇතැම්
ඇතැම් දොස්තරවරු ප්‍රකාශ කර සිටියේ. ඉතින් එන්න මේ ප්‍රශ්නයටත් ඇතැම් ආකාරයකට උදව්වක් වෙන්න පුළුවන් අපේ ඇඟේ තියෙන ඉමියුන් සිස්ටම් එක වැඩි කරගන්න එකෙන්. ඉතින් කසකසායට භාවිතය ඇත්තටම ගොඩාක් හොඳයි අපේ ඇඟේ තියෙන ඉමියුන් සිස්ටම් එක නැත්තම් ප්‍රතිශක්තිකරණය කරන ධාරිතාවය වැඩි කරගන්නත්. ඉතින් ඔයාලා දන්නවා හැමේ ගොඩක් ගැටලුකාරී තත්ත්වයන් නැති වෙනවා අපිට හරි නිින්දක් ලැබෙන්නේ නැති වෙනකොට. ගොඩක් අයට මෙන්න මේ නිදියන වෙලාව අඩු වෙන ගතිය හින්දා ගොඩක් අයට ඇස් වටා ප්‍රදේශයන් කළු වෙන්න බලනවා, රින්කල්ස් එන්න බලනවා. ඊට අමතරව හැමේ දුර්වර්ණ භාවයක් ඇති වෙන්න බලනවා. මේ වැනි ගොඩාක් ප්‍රශ්න ඇති වෙනවා අපිට හරි නිින්දක් නැති වුනහම. ඉතින් කාර්යබහුල කමට අමතරව සමහර අයට ඉන්නවා රැයට නිින්ද යන්නේ නැති, නිදා ගන්න අපහසු කට්ටිය. අන්න ඒ අයටත් මේ උත්සාහ කරලා බලන්න පුළුවන් මෙන්න මේ කසකසා ඇට තමන්ගේ දෛනික ජීවිතයට එකතු කරගන්න එකෙන්. මොකද කසකසා ඇට වලින් පාවිච්චි කරන අයගේ සමීක්ෂණ කරලා තියෙනවා ඒ අයට හොඳ සුව නිින්දක් ලබා ගන්නත් මෙන්න මේ කසකසා ඇට උදව් වෙනවා කියලා. හරි. දැන් මම ඕගොල්ලන්ට කිව්වනේ ගොඩාක් වාසි ප්‍රයෝජන ගැන. ඉතින් ඕගොල්ලෝ දැන් අහන්න පුළුවන් හරි දැන් කොහොමද අපි දිනපතා මේක පාවිච්චි කරන්නේ කියලා. මොකද අපි සාමාන්‍යයෙන් කසකසා ඇට එකතු කරගන්නේ ෆලූඩා නැත්තම් සරුවත් වගේ දේවල් වලට එකතු කරලානේ. ඉතින් දිනපතාම අපිට එහෙම ගන්න බෑ. මොකද එතකොට අපිට ඇඟේ තියෙන සීනි මට්ටම ඉහළ යන එක තමයි වෙන්නේ. හැබැයි ඕගොල්ලන්ට කරන්න පුළුවන් හොඳම දේ මෙන්න මේ වගේ වතුර වීදුරුවකට කසකසා ඇට දාගන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් කරන්නේ ඔයගොල්ලෝ දන්නවා ලීටර් 2ක බෝතලයක් මන් තියාගෙන දවස ගානේ වතුර බොනවා ලීටර් 2ක්. මම ගොඩක් වෙලාවට කරන්නේ මෙන්න මේ කසකසා ඇට මේස හැන්දක් වගේ ප්‍රමාණයක් මගේ එන්නේ ලීටර් 2 වතුර එකට දාලා දවස් 30ෙම මෙන්න මේක මම පාවිච්චි කරනවා. එතකොට කසකසා ඇට මේස හැන්දක් අනිවාර්යෙන් දවස ගානේ මගේ ශරීරයට නොදැනුවත්වම වතුර බොන ගමන්ම ඇතුළත් වෙලා. මොකද කසකසා ඇටවල කිසිම රසක් නැති හින්දා එහෙම ප්‍රශ්නයක් නැහැ. එහෙම අප්පිරියාවක් එහෙම කිසි දෙයක් ඇති වෙන්නේ නැහැ. ඇත්තටම මේක වතුර බොන්න පවා තවත් හොඳ පුරුද්දක් බවට පත් වෙනවා. වතුර බොන එකත් ටිකක් ආසාවෙන් කරන්න පුරුදු වෙනවා. මොකද කසකසා ඇට ටිකක් අර හැපෙනකොට හරි ආසයි වතුර නැවත නැවතත් බොන්න. ඉතින් දවස ගානේ මම කරන්නේ නම් ඔහොම නැත්තම් ඕගොල්ලන්ට පුළුවන් අර උදෙන්ම නැගිට්ටම හෝ නැත්තම් රාත්‍රියේ නිදා ගන්න කලින් හෝ කසකසායට තේ හැන්දක ප්‍රමාණයක් එකවර බොනවා නම් තේ හැන්දක් තමයි උපරිම ගන්න පුළුවන්. තේ හැන්දක ප්‍රමාණයක් වතුර වීදුරුවකට දාලා සාමාන්‍යයෙන් කාලක් විතර පෙඟෙන්න තියලා ඔයගොල්ලන්ට පුළුවන් බොන්න ගන්න. නැත්තම් ඔයගොල්ලෝ අර වගේ මං වගේ ලීටර් 2 බෝතලෙට එකතු කර ගන්නවා නම් ලීටර් 2ක වතුර ප්‍රමාණයකට මේස හැන්දක් දාලා හොඳ පිරිසුදු කසකසායට මේස හැන්දක් දාලා දවස් 30ෙම ඒකේ පෙඟෙන්න තියන්න. ඒ වතුර ටික ඔයගොල්ලෝ ගන්නකොට දවස් 30ෙම එකතු කරගන්න පුළුවන්. මෙහි තියෙන අධික ෆයිබර් ගතිය හින්දා ගොඩක් වෙලාවට කුසගින්න දැනෙනවත් චුට්ටක් අඩුයි, බඩගිනි එනවත් අඩුයි. ඒත් එක්කම ඔයා ગેස්ට්‍රයිටිස් තියෙන කෙනෙක් නම් විශේෂයෙන්ම ගොඩාක් හොඳයි මේ කසකසායට. මොකද ඇඟ ගොඩාක් සිසිල් කරනවා. ඉතින් ඒක හින්දාම ගෑස් ගතිය වුණත් ગેස්ට්‍රයිටිස් වලින් අර උගුරට එන ගතිය, පපුව පිච්චෙන ගතිය, ඒ දේවල් පවා ඇත්තට ගොඩක් නැති වෙනවා. මොකද මට ગેස්ට්‍රයිටිස් තියෙන කෙනෙක් නෙමෙයි. හැබැයි මම පාවිච්චි කරන ඖෂධ නිසා සමහර ඇතැම් වෙලාවල් වලට මට ඔය හાર્ට් බර්න්ස් වගේ දේවල් ඒ දවස්වල ආවා. හැබැයි කසකසායට භාවිතා කරන්න ගත්තට පස්සේ අන්නේ පපුව පිච්චෙන ගතියවල ඒව දේවල් එන්නේ නැහැ දැන්. මම මේ දේ අත්දැකීමෙන් දන්න එක සහ මං අඳුරන දෙතුන් දෙනෙක්ටත් මේ දේ කියලා ඒගොල්ලොන්ගේ ජීවිතවල වලත් ඇති වෙච්ච වෙනස් වීම එක්ක තමයි ඕගොල්ලන්ට මේ දේ කියන්නේ. ඉතින් ඊටාම පොඩි දෙයක්. එච්චර මිල මුදල් වැය කරන්න ඕන දෙයක් නෙමෙයි. ඊටාමත්ම අඩු මුදලට ලබා ගන්න පුළුවන් පිරිසුදු කසායට. ඉතින් ඕගොල්ලන්ට අරගෙන මේ දිනපතා ඕගොල්ලන්ගේ ජීවිතයට එකතු කරගෙන බලන්න, ඕගොල්ලන්ගේ ආහාර වේලට එකතු කරගෙන බලන්න ඇති වෙන වෙනස. එහෙනම් මෙවැනි අලුත් දේ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙන මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ අලුත් දෙයක් ඉගෙන ගන්න නැති ආසාවෙන් බලන්න නැතිත් කියලා හිතනවා. එහෙනම් අමතක කරන්න එපා මේ වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න. තව මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ගොඩක් වෙලාවට මම ඒ කමෙන්ට් වලට රිප්ලයි දාන්න නැති වුණාට ඒ ඔයගොල්ලෝ දාන හැම කමෙන්ට් එකක්ම මම අනිවාර්යෙන්ම කියවනවා. ඒ කමෙන්ට් වලට පිළිතුරු විදියට තමයි මම ඉස්සරහට කරන වීඩියෝස් මම හදන්නේ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි.